තරිඳු 5000යි. ගීතාන ගෝතයා තාම 15,000 දුන්නා. විදුර ඒක අමතකත් වුණා. විමේෂ් අනේ බං පොඩි උදව්වක් කරන්කෝ. පුළුවන් නම් මට රුපියල් 5000ක් දියන්කෝ. ආ උඹ එනකන් තමා මං කොහොමත් හිටියේ. තව ලැජ්ජ නැතුව 5000කුත් ඉල්ලනවා. හරි හරි බං සතියෙන් දෙන්නම්. තියාක්කෝ. බාර සතියෙන් ගෙනත් දෙන්නම් කෝ 10,000 කෝ එතකොට. උඹට කෝල් අරන් අරන් ආන්සර් කරන්න නැතිඳ උඹලා අයියට ගත්තා ඌත් කට් කරනවා. උඹලට සල්ලි දෙන්න තමයි වටින්නේ. පොල්ලුකාරයෝ. පොල්ලුකාරයෝ. අඩෝ මේ සතිය මිස් වුණා කියලා නිකන් පල් ටෝක් දාගෙන ඉන්න එපා. මට ඔයා දිරවන්නේ නෑ හරි. පොල්ලුකාරයා උඹ මගෙන් ගේම ඉල්ලනවද? එලා අහගන් ඉන්න මේක. ඒයි ඒයි යාළුවෝ නෙමෙයි උඹලා සාප. ණයට අරන් කන්නේ කොහොමත් අත්තින් සත්තේ නෑලු. අවසාන වශයෙන් මූ මගේ ණය ටික ගෙවලත් නෑලු. මොන කැටේම දැම්මත් මං නම් ආයේ දෙන්නේ නෑඩෝ. කොල්ලා ඒ කාටත් පොදුයි නීති වගන්ති. උඹට කියලා විශේෂ නෑ මං එකයි සල්ලි ඉල්ලද්දී. අද හෙට දෙන්නම් කීයක්දී. උඹලා බොරුවේ ප්‍රතිමූර්ති. ආහා බොල් ණය තිබ්බොත් වෙන්නේ නෑ උඹට යෝගී. ක්‍රැක් ද චමියා උඹට හාවෙක් නෙමෙයි ඩෝ මං. ලොකු බැල්ලිටත් කියපන් උඹ ගේ ඉන්න කියලා පාඩුවේ නූකා. ඒයි ඒයි උඹ මාව ඩිස් කරනවද ඩෝ? නාගනි උ මේක. ලබ්බේ සල්ලි ලොබ කැර උඹ දුන්නේ 10 කියන්නේ නිකන් ලක්ෂයක්. උඹ දන්නවා මගේ නෑ නොදී ඉන්න පුරුද්ද. ඒ වුණත් ඒ හුත්ත ගැන කියනවා උඹ වරුවක් මොන හුත්තක්ද? මං සල්ලි නොදී ඉදි රිදුනද සුද්දා. දවස් හතක් මං ගැනම හිතුවද සුද්දා. උඹ ඔය බැලි කියන එක මගේ අයියා. උට වදන් දැම්මොත් මම දෙන්නේ නෑ සල්ලි. මං පොල්ලා. ණය ගත්තේ දෙන්න තියන්නේ නෑ මං පොල්ල. උඹ මට කියන්නේ පොල්ලා. ණයට ගත්ත සල්ලි සතියෙන් දෙන්න මල්ලි. ලක්ෂ ගණන් ණය තියෙන පොල්ලා. අලුත් අවුරුද්ද ලෙලට හිඳිලා රෙද්ද. ගමටම ණය ඇති පොල්ලා. උඹේ ඔය සල්ලි තියාගනි හුත්ත.